සුබ දවසක් හැමෝටම. හැමෝම පිළිගන්නවා අදත් YouTube නායිකාව වෙනුවෙන්. අදත් මම අලුත්ම විදිහේ මාතෘකාවක් අරගෙන මේ වීඩියෝ එකෙන් ඔයත් එක්ක හම්බෙන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මම අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ දිනවල ඒ වගේම අපිට හැමදාමත් ඕන වෙන විදිහේ මාතෘකාවක්. ඒක තමයි අපි කොහොමද අපි ගාව තියෙන පින්තූර ටිකක් PDF එකක් කරගන්න කියන එක. සාමාන්‍යයෙන් අපිට සිද්ධ වෙනවා අපි ගාව තියෙන පේපර් එකක්. එහෙම නැත්නම් අපි ගාව තියෙන පේපර් එකක නැත්නම් මොන හරි ડોකියුමන්ට් එකක අපි ගාව තියෙන පොතක පින්තූර ටිකක් අරගෙන මේ ටික තව කෙනෙක් ෂෙයා කරගන්න. ඉතින් ඒ වෙලාවට අපිට ගොඩක් වෙලාවට මේක දැනගත්ත වෙනවා PDF එකක් විදිහට තියෙනවා නම් PDF ડોකියුමන්ට් එකක් අපි කොහොමද හදාගන්නේ පින්තූර ටිකකින් කියන එක මම අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. විශේෂයෙන්ම ප්‍රශ්න පත්‍ර වගේ දෙයක්. ඉතින් ප්‍රශ්න පත්‍රයක වගේ දෙයක් අපි සාමාන්‍යයෙන් අපිට ලැබුණාට පස්සේ අපි ඒක PDF එකක් විදිහට හදාගන්නවා නම් අපි කරන දේ තමයි පින්තූර ටිකක් අරගෙන මෙන්න මේ වගේ අපිට මම ස්කෑන් කරගන්න. ඉතින් මේ වෙලාවේ ස්කෑන් කරගත්තා මේ ටික ස්කෑන් එකක් පාවිච්චි කරලා එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේ ටික ෆෝන් එකක තියෙන ස්කෑනර් ඇප් එකක් අරගෙන ස්කෑන් කරගන්න. ඉතින් මෙන්න මේ වගේ පෙනුමක් මගේ ස්කෑන් කරගත්ත ඩොකියුමන්ට් එකේ තියෙනවා. ඇත්තට මේ ටික ස්කෑනර් එකකින් මම ගත්ත නිසා තමයි මෙහෙම තියෙන්නේ. එහෙම නැත්නම් සාමාන්‍යයෙන් ඔය ෆෝන් එකකින් ගත්තොත් මීටර ක්වොලිටි අඩු වෙයි. ඒ වුණත් ඔයාලට මේ දේ කරගන්න අවස්ථාව තියෙනවා ඒ වගේ ඉමේජ් එකකිනුත්. ඉතින් අපි සාමාන්‍යයෙන් මේ වගේ ඉමේජස් ටිකක් PDF එකක් කරද්දී කරන වැඩේ තමයි Word document එකක් open කරගෙන Word document එකට මේ PDF එක හදාගන්න අවශ්‍ය කරන ඉමේජස් ටික අපි add කරගන්න එක. ඉතින් එහෙම add කරගත්තාම තියෙන වැඩේ තමයි අපි මේ එකින් එක ඉමේජ් එක එඩිට් කරගන්න ඕනේ. එකින් එක අපි පිටුව හදාගන්න ඕනේ. හදාගෙන ඊට පස්සේ අපිට මේක ෆයිල් save as ගිහිල්ලා PDF විදිහට save කරගන්න පුළුවන්. ඉතින් ඒක තමයි අපි සාමාන්‍යයෙන් කරන වැඩේ. ඉතින් ඒ දේ කරගන්න තියෙන අපහසුතාවය තමයි අපිට මේ දෙයට වැඩි වෙලාවක් යනවා. මෙන්න මෙතන PDF විදිහට තමයි save කරන්න පුළුවන්. හැබැයි මම මේ ක්‍රමය අනුගමනය කරන්නේ නැහැ අද දවසේ. මොකද මම දන්නවා මේක අපිට හදාගන්න වෙනවා එකින් එක පිටුව. මේක අපිට format ගිහිල්ලා ඊට පස්සේ අපිට මේක මේ වගේ wrap text දාගන්න වෙන එක format එකක්. ඊට පස්සේ අපිට මේක අවශ්‍ය නම් crop කරගන්න පුළුවන්. ඒත් එක මේක size එක වෙනස් කරන්න වෙනවා. ඉතින් මේ දේ කරගන්න අපිට සෑහෙන වෙලාවක් යන නිසා මම මේ දේ දැන් කරගන්නවා වෙබ්සයිට් එක පාවිච්චි කරලා. එහෙනම් මම මේ දේ කරගන්න Google Chrome open කරගන්නවා. Google Chrome open කරගෙන මම type කරා මෙන්න මේ address එක image to pdf කියලා. image to pdf.com තමයි මේ site එකේ නම වෙන්නේ image to pdf.com. එහෙම type කරලා මම enter key press කරනවා. අන්න එතකොට අපේ site එක යන අවස්ථාව තියෙනවා. ඉතින් මේ තියෙන site එක මේක විස්තරයක් තියෙනවා. This free online service allows you to convert your images to separate PDF files or to merge them together in one PDF file. I think මේකෙන් අපට අවස්ථාව දෙන අපි ගාව තියෙන images ටික PDF එකකට පත් කරන්න. සාමාන්‍ය මේ වගේ site ගොඩක් තියෙනවා. හැබැයි එහෙම තිබුණාට ගොඩක් ඒවාගේ සේවය අපිට ලබා දෙන්නේ එක්කෝ දවසයි එහෙම නැත්නම් PDF document කීපයක් අපිට ගන්න පුළුවන්. නමුත් මේ site එක free අපිට මේ වැඩේ කරලා දෙනවා ඕනම ප්‍රමාණයකට. ඉතින් ඊට පස්සේ පහළ ගිහින් බලමු. මෙන්න මෙතන තියෙනවා upload files කියලා අවස්ථාව. මේ අවස්ථාව තෝරලා ඔයාලගේ images file ටික මේකට add කරන්න ඕන. එහෙනම් මම upload files කියන අවස්ථාව තෝර ගන්නවා. ඊට පස්සේ අපි අපේ image file ටික මේකට add කරගන්න ඕන. ඉතින් මම මේ image file ටිකේ තියෙන folder එක තෝරගෙන මේකට ඒක add කරගන්නවා. ඒ කියන්නේ ඔයාලා ස්කෑන් කරගෙන මේ images ටික දාගත්ත තැනක් ඇති. එතන ගිහලා මේ ටික open කරන්න ඕන. මම මේ ටික මේ වගේ open කරගෙන මම මෙතන පිටු අංක දීලා තියෙනවා එකින් එක. මම වෙලාවේ paper එකක් තමයි ස්කෑන් කරලා තියෙන්නේ. ඉතින් මම ඒවට පිටු අංක දෙනවා. පිටු අංක දීලා තියෙන්නේ. ඒ නෝම පිළින් තෝර ගන්නවා. 1 ඊට පස්සේ මේ වගේ 2 3 control key එකත් එක්ක press කරද්දී ඔයාලා මේ images මේ file එකින් එක ඔයාලට ඔක්කොම තෝර ගන්න පුළුවන්. මම ඔක්කොම තෝරගෙන open කියන command එක දෙනවා. ඊට පස්සේ ඔයාලට පේනවා මේ විදිහට මේ images ටික මේකට add වෙන විදිය. ඉතින් මෙතන මම images පාවිච්චි කරනවා මගේ පිටු 10ක් වගේ තියෙනවා. මේ පිටු 10 තියෙන නිසා ටික වෙලාවක් මේකට යයි මේ ටික add වෙන්න. හරි. මොනවාට මෙතන පේනවා image එක දැන් add වෙනවා එකක. ඒත් එක්කම තව තැනක ඒක add වෙලා දැන් convert වෙලා වෙන තත්ත්වයක් පෙන්නනවා. ඔයාලට බලන්න මෙතන බලන්න මේ මගේ second image එක මේකට upload වෙන අතර තියෙන්නේ. first එක convert වෙනවා PDF එකක් බවට පත් වෙමින් තියෙන්නේ. ඉතින් මේ විදිහට මේ images ඔක්කොම ටික දැන් add වෙනවා සහ convert වෙනවා. ඊට පස්සේ අපිට මේක මෙන්න මෙතෙන් download කරන්න පුළුවන්. ඉතින් ඔයාට ඕන මේක පිටුවෙන් පිටුව ලබා ගන්න PDF එකක් විදිහට ඔයාලට මෙන්න මේ download කියන icon එක press කරන්න පුළුවන්. download කියන icon press කරලා ඔයාලට පුළුවන් පිටුවෙන් පිටුව මේක PDF එක ලබා ගන්න.
හැබැයි සාමාන්‍යයෙන් මේක දැන් පේපර් එකක් නිසා පිටු ඔක්කොම එකට දෙන පහසුයි කියන බව තරම් නිසා අපිට මෙතන මේ කෙලවරේ තියෙන මේ පහළ තියෙන කම්බයින් කියන අවස්ථාව තෝරගන්න. හැබැයි ඒ කම්බයින් කරගන්න අපිට මේ ඉමේජස් ඔක්කොම ඇඩ් වෙලා තියෙන්න ඕන. මේ image file 10ම ඇඩ් වුණාට පස්සේ ඔයාලට කම්බයින් තෝරගෙන මේක සම්පූර්ණ PDF එක ડોකියුමන්ට් එකකට සේව් කරන්න අවස්ථාවක් තියෙනවා. separate file එකක් එහෙම නැත්නම් තනි file එකකට ගන්න ඕන මෙන්න මේ download icon එක දැනටමත් ඔයාලට තෝරලා දෙන්න පුළුවන්. ඉතින් අපි බලමු මේ images ඔක්කොම ඇඩ් වෙලා convert වුණාට පස්සේ අපි combine අවස්ථාව තෝරලා දෙමු. හරි දැන් ඔයාලට පේනවා අවසාන පිටුව 10 වෙනි පිටුව මේ වෙලාවේ අප්ලෝඩ් වෙනවා. අනිත් පිටු සියල්ලම ඇඩ් වෙලා කන්වර්ට් වෙලා දැන් PDF එකට පත් වෙලා තියෙන්නේ. අපිට ඒක ඩවුන්ලෝඩ් කරන්න විතරයි තියෙන්නේ. අපි බලමු අවසාන පිටුවත් ඇඩ් වෙලා අප්ලෝඩ් වෙලා මේක කන්වර්ට් වෙනකල්. ඊට පස්සේ අපි කම්බයින් කරලා බලමු. හරි මෙන්න මේ විදිහට ඔයාලට පේනවා දැන් පිටු සියල්ලම අප්ලෝඩ් කරගෙන ඒවා කන්වර්ට් කරනවා PDF එකට අපි එකක් ඩවුන්ලෝඩ් කරලා බලමු. මම මෙන්න මේ ඩවුන්ලෝඩ් කරන එකනේ ක්ලික් කරනවා. එතකොට පේනවා මේ පහලින් මෙන්න මේ වගේ මේක ඩවුන්ලෝඩ් අපිට මේක පුළුවන් මෙන්න මෙතන ක්ලික් කරලා show in folder කියලා ඕපන් කරගෙන අපි ඒක බලමු. නැත්නම් ඕපන් දීලා අපිට මේක ඕපන් කරන්නත් පුළුවන්. මේක දැනටමත් අපේ කම්පියුටරේ සේව් වෙලා තියෙන්නේ. ඕපන් දුන්නාම මෙන්න මේ විදිහට අපේ PDF ડોකියුමන්ට් එකක් අපිට දැන් මේක පේනවා. ඉතින් මේ තියෙන්නේ මම අර ස්කෑන් කරලා ගත්ත පළවෙනි පින්තූරේ PDF ડોකියුමන්ට් එක. ඉතින් අපිට මේක වඩා වැදගත් වෙන්නේ කම්බයින් කරොත්. එහෙම නැත්නම් මේ සියල්ල එකට ගත්තොත් අපිට එක පේපර් එකක් වගේ මේක අපිට ගන්න පුළුවන්. කෙනෙක්ට ෂෙයා කරන්න පුළුවන්. ඒ නිසා මම මේ වෙලාවේ මෙන්න මේ අයිකන් ගොඩේ තියෙන කම්බයින් කියන අවස්ථාව මම තෝරලා දෙනවා. දැන් ඔයාලට පේනවා මේ විදිහට image to pdf.pdf කියලා ෆයිල් එකක් මේ වෙලාවේ ඉක්මනින්ම කන්වර්ට් වෙලා මෙතන සේව් වුණා. මම මේක ක්ලික් කරලා ඕපන් කරොත් එහෙම අපිට බලා ගන්න පුළුවන් සම්පූර්ණ ලේඛනයක් සියලුම පිටු අඩංගු එකක්. ඉතින් ඔන්න පළවෙනි පිටුව තියෙනවා, ඊට පස්සේ දෙවෙනි පිටුව මේ වගේ තියෙනවා, තුන්වෙනි පිටුව තියෙනවා. දැන් ඔයාලට පැහැදිලි දැන් මේක ඇවිල්ලා මේ වෙලාවේ අපිට ලැබිච්ච සම්පූර්ණ PDF ડોකියුමන්ට් එකක්. ඉතින් ඔයාලට මේක ඔයාලගේ ළමයි එක්ක එහෙම නැත්නම් ඔයාලට අවශ්‍ය කෙනෙක් එක්ක මේක ෂෙයා කරන්න අවස්ථාව තියෙනවා. හරි ඉතින් මෙන්න මෙහෙම අපි ඉක්මනින්ම JPG images ටිකක් නැත්නම් පින්තූර ටිකක් PDF එකකට පත් කරලා ඉතින් මේක ඔයාලට ඩවුන්ලෝඩ් කරගත්තේ මේ අයිකන් එක ක්ලික් කරලා ඇත්තටම දැනටමත් මේක සේව් වෙලා තියෙන්නේ අපේ කම්පියුටර් එකේ. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මෙතන ඩවුන්ලෝඩ් කියන එක ක්ලික් කරලා වෙනත් තැනක මේක සේව් කරන්න. ඉතින් මේ ලාවේ තියෙනවා මෙතන මම මේකට දෙනවා මේක ඇවිල්ලා 2021 ගේ ICT පේපර් එක 2021 OL ICT කියලා දාලා මේක මම සේව් කරගන්නවා. හරි ඉතින් මෙන්න මෙහෙමයි අපි අද දවසේ වෙබ්සයිට් එක ගැන කතා කරේ. වෙබ්සයිට් එක නම තමයි image2pdf.com. විශේෂයෙන්ම මේක ෆ්‍රී සයිට් එකක්. PDF හදාගන්න ගොඩක් සයිට් තිබුණා වුණාට ඒ හැම එකක්ම ගොඩක් ඒවා තියෙන්නේ. මුදලක් ගෙවන්න එහෙම නැත්නම් කෙටි කාලීනව තමයි ඒකේ සේවය ෆ්‍රී අපිට දෙන්නේ. හැබැයි මේ image2pdf එක අපිට බොහොම පහසුවෙන් ඒ අවස්ථාව ෆ්‍රී දෙනවා. ඒ නිසා ඔයාලත් මේක අත්දැක බලන්න PDF එක හදාන්න පහසුවෙන් මේ සයිට් එක වාර්තා කරන්න. එහෙනම් මම හිතනවා අද වීඩියෝ එක වඩා වැදගත් වෙන්නේ නැද්ද කියලා. මේකේ තමයි ප්‍රශ්නක් තිබුණොත් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න.
ඒ වගේම ඔයා channel එක අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් channel subscribe කරන්න. notification icon එක click කරලා තියාගන්න. නැත්නම් bell icon එක click කරලා තියාගන්න. මම මේ වගේ වීඩියෝ එකක් දැම්ම ගමන් ඔයාට ඒ දේ ලබා ගන්න අවස්ථාව තියෙනවා. එහෙනම් අපි මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් ඉදිරියට හම්බෙමු. එතෙක් ඔබට සුබ දවසක්.